දන්නවද මම දැන් හදලා පෙන්නන්න යන්නේ Pavlova පුඩින්. ඒ පුඩිම හරිම ආසාවක් තියෙන ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත වගේ කන්ට්‍රීස් වල තමයි වැඩියෙන්ම මේ Pavlova පුඩින් එක පාවිච්චි කරන්නේ. රසවත් පුඩිමක් ඒකට egg white, බිත්තර සුදු මද, සීනි තමයි අවශ්‍ය වෙන්නේ ගොඩක්ම. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම බිත්තර සුදු මද 3ක් දාලා තියෙන්නේ දැන්. භාජනයේට මම දාලා තියෙන බිත්තර සුදු මද 3ක් දාලා හොඳට ගසා ගමු. දැන් අනිවාර්යයෙන්ම මම කරන්න කියලා හිතුවේ බිත්තර සුදු මද 4ක් දාලා මම Pavlova එක හදලා ලෑස්ති කරලා තියෙන්නේ. දැන් ඕගොල්ලන්ට දැන් මේක පෙන්වන්න ඕනේ නිසා බිත්තර 3ක් දාලා දැන් මම හදනවා. හැබැයි මේක අපි හදනකොට බිත්තර සුදු මද 4ක් දාලා හොඳට බීට් කරන්න ඕනේ. වෙන මුකුත් දාන්න නැතුව බීට් කරලා අනිත් පැත්ත හරවලා බලන්න වැටෙනවද කියලා. වැටෙන්නේ නැති තරමට තියෙන්න ඕනේ මේ Pavlova පුඩින් එක හදනකොට. බිත්තර සුදු මදේ හොඳින් ගසාගෙන ඒක අරගෙන දැන් අපි කරන්න තියෙන්නේ මොකද්ද කියලා බැලුවොත් සීනි එකතු කරනවා මේකට. දැන් අපි බලමු කොහොමද මේකට සීනි එකතු කරන්නේ කියලා. අනිවාර්යයෙන්ම සීනි මේස හැන්දෙන් මම දා ගන්නවා. මේස හැන්ද නෙවෙයි පළතුරු හැන්දේ තමයි මම පාවිච්චි කරන්නේ. පළතුරු හැන්ද පාවිච්චි කරලා බිත්තර සුදු මද නිසා ඕගලන්ට දැන් සීනි පළතුරු හැන්දෙන් 2ක් 3ක් ඒ වගේ අපි එකතු කරගමු. ටිකෙන් ටික 4ක් වගේ අපි බීට් කර දාගෙනම යන්න ඕනේ. 5ක් බීට් කරන්න. අපි හොඳට බීට් කරනවා මේක. බීට් කර අපි මේකට හරියටම සීනි එකතු කරගන්න ඕනේ. පළතුරු හැන්දෙන් 12ක් විතර අපි දාගන්න ඕනේ. එතකොට තමයි මේක හරියන්නේ. ඒ නිසා ඔබ බලන්න පළතුරු හැන්දෙන් අපි දාගන්න ඕනේ ඊළඟ විනාකිරි ටිකක් මම එකතු කරගත්තා. විනාකිරි එකතු කරගත්තාම ඒක හොඳට තියෙයි. ඒක හොඳ ඝනකමට වගේ තියෙනවා. ඒ නිසා පළතුරු හැන්දෙන් සීනිය 12ක් විතර දැම්ම. විනාකිරි තේ හැන්දක් වගේ දැම්ම. හොඳට බීට් කරගන්න. මේක බීට් කරගත්තායින් පස්ව මේකේ තියෙන වෙනස ඔයගලන්ට බලන්න පුළුවන්. දැන් මේ ආකාරයට හදාගත්ත මේ මිශ්‍රණය කියන්නේ Pavlova පුඩින් කියලා මම කිව්වේ. Pavlova පුඩින් හදන්නට අපිට මම කිව්වා නේද ඕස්ට්‍රේලියන් නිව්සීලන්ත කට්ටිය තමයි වැඩියෙන්ම මේක පාවිච්චි කරන්නේ. මේ පළතුරු හැන්දෙන් තමයි මම පාවිච්චි කරේ. දැන් ඕගොල්ලන්ට මේස හැන්දි කියලා කිව්වොත් මේස හැන්දෙන් 6ක් දානවා නම් මේකෙන් පළතුරු හැන්දෙන් 12ක් දාන්න ඕනේ. දැන් බිත්තර සුදු මද 4ක් පාවිච්චි කරනවා නම් අපි පළතුරු හැන්දෙන් අපිට 16ක් දාන්න ඕනේ. මොනවාද මේස හැන්ද 8ක් වගේ වෙන්න. හරිද? ඒ නිසා ඒකේ තියෙන වෙනස ඔයගලන් දැනගන්න ඕනේ. මේකට දැන් අපි විනාකිරි පොඩ්ඩක් දාගත්තා. ඒ සියල්ලම දාලා අපි හදාගත්තා. ඒකේ වෙනස මං කිව්වා බිත්තර 3ක් නම් බිත්තර සුදු මද 3ක් නම් පළතුරු හැන්දෙන් 12ක් දාන්න. බිත්තර 4ක් පාවිච්චි කරනවා නම් 16ක් දාන්න ඕනේ. මතක තියාගන්න. පළතුරු හැන්දි. මේස හැන්දි නම් 6ක් 8ක් වගේ තමයි යන්නේ. හරිද? දැන් අපි බට තවරගත්ත තැටියක් ඒක oven එකේ තියන්න පුළුවන් තැටියක් තමයි වෙන්න ඕනේ. හරිද? ඒකට දාගන්න මේක තමයි Pavlova පුඩින් එක. මේ තැටිත් එක්ක තමයි තියාගන්න යන්නේ. ඒ නිසා oven එකේ තියන්න පුළුවන් බෝල් එකක් වෙන්න ඕනේ. හොඳට දාලා සයිඩ් පැත්තවලට තමයි වැඩිපුර එන්න ඕනේ. මැදට ගොඩක් ඕනේ නෑ. මැදට අපි වෙන දේවල් එකතු කරනවානේ පස්සේ. බේක් කරගත්තම තමයි අපි පාවිච්චි කරන්න යන්නේ. බලමු
කොහොමද මේක අපි පාවිච්චි කරන්න යන්නේ කියලා දැන් බලන්න මේ ආකාරයට නිකන් හැන්දකෙන් තමයි දාලා හොඳට මිශ්‍ර කරලා සයිඩ්ස් වලට වැඩිපුර දාගෙන දැන් අපි බේක් කරන්නයි යන්නේ. දැන් බේක් කරනවා නම් අපි කොහොමද බේක් කරන්න කියලා බැලුවොත් දැන් මේකට සෙන්ටිග්‍රේඩ්ස් 100කට තමයි දාන්නේ. 180ක් නෙවෙයි 100කට දාන්නේ. 100කට දාලා විනාඩි 45ක් පැයකට වුණත් හරි මේකේ අපි oven එකේ තියන්න ඕනේ. එහෙම නැත්තම් මොනවද වෙන්නේ? කර වෙන්නට ඉඩ තියෙනවා. මේක කර වෙන්න නිසා මේක ගොඩාක් වැඩිපුර හීට් එක නැතුව තියෙන්න ඕනේ. එතකොට තමයි පාටත් ලස්සනට එන්නේ. මේ ආකාරයට එන්න ඕන නම් අපිට සමහර වෙලාවට ටිකක් වැඩි වෙලාව පැයක්වත් තියන්න ඕනේ. විනාඩි 45ක පැයකට තියාගන්න. සෙන්ටිග්‍රේඩ් 100කට තමයි මම දැම්මේ. 100ක්. හරිද? 100කට වැඩිය දාන්න එපා. එකට අඩු කරලා දාන්න පුළුවන් නම් කර වෙන්නේ නැති විදියට තියාගන්න. දැන් ඒකට අපි පිරෝමක් ඕනේනේ. අන්නාසි පොඩි කෑලි වලට කපලා අන්නාසි එකතු කරනවා භාජනයේට. අන්නාසි එකතු කර ඊට සීනි පළතුරු හැන්දෙන් එකක් එකතු කරනවා. එකතු කර දැන් ෆ්‍රෙෂ් හන්දා අපි කෙලින්ම පාවිච්චි කරනවා සීනි ටිකක් දාලා. ඒ වගේ ඇපල් පාවිච්චි කරන්න පුළුවන්. ඇපල් පාවිච්චි කරනවා නම් සීනි ටිකක් තේත් එක්කම දෙහි උෂ ටිකක් දාන්න ඕනේ නැත්තම් කහට වෙනවා. දැන් මේකට නම් සීනි විතරක් දැම්මොත් ඇති. අන්නාසි එකට අපි වැඩිපුර දෙහි උෂ මුකුත් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වතුර හින්දෙනකන් ස්ටූ කරගන්න ඕනේ. ස්ටූ කරලා ගමු. හරි. මේ ආකාරයට අපි ස්ටූ කරගත්තා. හොඳට ස්ටූ කරන්න ඕනේ. ඒකේ වතුර තියෙන්නේ නැතුව එන්න ඕනේ. වතුර මොකද දාන්න එපා. වතුර දාන්න නැතුව ස්ටූ කරලා ගත්තා. අනිවාර්යයෙන්ම ඒක ස්ටූ කරගත්තාන් පසුව ඒක පැත්තකේ බෝල් එකේ දාගන්න. හරිද? බෝල් එක ඒක ආපහු ඒක පොඩ්ඩක් සෝදලා අරගෙන අන්නාසි තිබ්බනේ. ඒ නිසා දැන් අපි බලමු මොනවාද මේකට කරන්න යන්නේ කියලා. කිරි එකතු කරනවා. කිරි කෝපේ එකමාරක් විතර දානවා. කිරි කෝපේ එකමාරක්. භාගයක් වෙනම තියාගත්තා. ඉතුරු ටික දාගත්තා. ඒකටම සීනි පළතුරු හැන්දෙන් 4ක් දැම්මා. දාලා ඉතින් සීනි පළතුරු හැන්දෙන් 4ක් දැම්මා. වෙනම මන් තියාගත්තනේ කිරි. ඒ කිරි එක කෝන් පිටි එකතු කරගන්න ඩෙසර්ට් ස්පූන් එකේ කියන්නේ පළතුරු හැන්දෙන් එකමාරක් විතර දාගෙන කිරි එක එකතු කරගන්න. කිරි එක එකතු කරලා දැන් කිරි සීනි කෝන් පිටි තියෙන්නේ. බිත්තර අපි බිත්තර සුදුමද 3ක් පාවිච්චි කරානේ. බිත්තර කහමද 3ක්. දැන් අපිට අනිවාර්යයෙන් මේක අහකට යන්න බෑනේ. ඒක අපි එකතු කරගන්න ඕනේ. ඒ රසය තියෙයි. ඒ නිසා බිත්තර කහමදේ දාගමු. බිත්තර 4ක් පාවිච්චි කරනවා නම් බිත්තර කහමද 4ක් තියෙයි. ඒකත් එකතු කරලා මිශ්‍ර කරගන්න. හොඳට මිශ්‍ර කර අරගෙන උකු වෙනකන් ඒකත් ලිපේ තබා හැඳි ගාගෙනම ඉන්න ඕනේ. හොඳට ඒක මිශ්‍ර වෙනකන් කස්ටඩ් එක අපි හදන්නේ. මේකට කියන්නේ කස්ටඩ් කියලා. කස්ටඩ් එක හදාගෙන ටිකක් බටර් එකතු කරගන්න අන්තිමට ටිකක් බටර් කියනකොට මේස හැන්දක් වගේ බටර් දාගන්න පුළුවන්. මේස හැන්දක් වගේ බටර් මේස හැන්දක් මේස හැන්දි එකමාරක් දැම්මොත් ඒත් ප්‍රශ්නයක් නැහැ. දාගෙන හොඳට මිශ්‍ර කරගන්න. මිශ්‍ර කර අරගෙන ඒට
පැත්තක දැන් හොඳට බීට් කරන්න. බීට් කරලා එයට විපින් ක්‍රීම් මම එකතු කරනවා. විපින් ක්‍රීම් කෝප එකහමාරක් වගේ දාගන්න. විපින් ක්‍රීම් කෝප එකහමාරක් එකතු කරගන්න. එකතු කර ඒකත් කලවම් කරගන්න. දැන් මේවා ඔක්කොම අපි පැව්ලෝවා පුඩින් එකට තමයි දාන්න යන්නේ. හොඳට මිශ්‍ර කර හොඳටම බීට් කරලා ගන්න. පළතුරු වර්ගම තියෙනවා. දැන් බලන්න මේ පළතුරු වර්ග කියනකොට කීවි ෆෘට්ස් කියලා වෙනම තියෙන්නේ. වියලි අඹ තියෙනවා. කීවි ෆෘට්ස් වියලි අඹ තියෙනවා. මේක වියලි අඹ. හරිද? ඒ වගේම ඇප්‍රිකොට් තියෙනවා. ඇප්‍රිකොට් පාවිච්චි කරන්න පුළුවන්. චෙරීසුත් පාවිච්චි. ඇප්‍රිකොට්. ඒවත් වියලි ඇප්‍රිකොට්. ඇප්‍රිකොට් චෙරීස්. ඒ දේවල් තමයි මම පාවිච්චි කරන්නේ. ඒ දේවල් ඔක්කොම පාවිච්චි කරලා පුංචියට කපලා අරගෙන තියෙන මේ දේවල් ඔක්කොම අපි දැන් මේ කස්ටර්ඩ් එක එකතු කරගමු. කස්ටර්ඩ් එක දාගමු. කීවි කර කොළ පාටට තියෙන්නේ කීවි ෆෘට්ස්. වියලි අඹ. ඇප්‍රිකොට්. චෙරීස්. ඒ සියල්ලම අපි එකතු කරගන්න පුළුවන්. ටිකක් මම තියාගත්ත අපිට පස්ස උඩට දාන්න. මේ ඔක්කොම එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. මේ මිශ්‍රණය ඇත්තටම මේක හරිම රසවත් පුඩිමක්. පව්ලෝවා පුඩින් හොඳට මිශ්‍ර කරගන්න. දැන් අපි හදාගත්ත බිත්තර සුදු මදේ දාලා අපි හදාගත්තානේ අර පැව්ලෝවා අර මැද කොටස තියෙනවනේ මැද කොටසට දාගන්න. මැද කොටසට ඔක්කොම දාගත්ත පළතුරු වර්ග ඔක්කොම මික්ස් කරලා දාගත්තා. ඒ සියල්ලම එකතු කරලා දාගන්න. ඊට උඩින් අපි එකතු කරන්නේ චීස් ටිකක්. අනිවාර්යයෙන්ම චීස් ටිකක් එකතු කරගත්තා. මම අන්නාසිත් එකතු කරගත්තා. හරිද? අන්නාසිත් දාගත්තා. චීසුත් එකතු කරගත්තා. ඊට පස්සේ උඩින් අපි පොඩ්ඩක් තියාගත්තානේ. අර පළතුරු ටික එකතු කරගමු. මේකේ රසය තියෙන පොඩි වෙනසක් තියෙනවා. ඒ නිසා මේක ඕගොල්ලෝ රස බලන්න පුළුවන්. ඒක හදාගන්න පුළුවන් නම් අපිට ඕනෑම පළතුරු පාවිච්චි කරන්න. මේක තමයි මේ කීවි ෆෘට්ස් වියලි පළතුරු ඇප්‍රිකොට් දාන්න ඕනි කියලා නෑ. අපිට ඕනෑම පළතුරු අන්නාසි ඒ වගේම අපිට ඇපල් එහෙම දාලා අපිට හදාගන්න පුළුවන්. ටිකක් හයිය තියෙන පළතුරු තමයි පාවිච්චි කරන්න ඕනේ. මේ පුඩිම බලනකොට කොහොමද තියෙන්නේ? මේ පැව්ලෝවා කියනකොට මේ අපේ අනිත් රටට යන්න අවශ්‍ය නෑ නේද? අපේ රටේම අපිම හදලා බලන්න පුළුවන් කොහොමද මේ රසයේ ගුණය තියෙන්නේ කියලා නේද? මේකට අපි දාලා තියෙන්නේ දේවල් දන්නව නේද? කස්ටර්ඩ්, විපින් ක්‍රීම්, ඒ වගේම අපි ගොඩක් දේවල් එකතු කරලා පළතුරු වර්ග, චීස් හැමදේම එකතු කරලා තියෙන. ඒ නිසා මේ රසය ඔයගලන් දැනගන්න පුළුවන්. ඔබත් හදලා රස බැලුවොත් නේද? ඔබත් හදලා රස බලන්න කොහොමද මේක තියෙනවා කියලා. එතකොට තමයි මටත් සන්තෝෂ වෙන්න පුළුවන්. ඔබ රස බලන්න විතරක් නෙවෙයි මට දන්වන්න කොහොමද තියෙන්නේ කියලා.